කොරස් අතර මෙන්න මගේ මදත් පිළිගන්න වැසිලා සෝෂල් එකට. ඉතින් අද මම කියන පොඩි දෙයක් මේකේ සාරාංශය ගත්තොත් අපි හැමතිස්සෙම දෙයක් රිෆ්‍රෙෂ් කරනකොට කිව්වේ අපේ හෝම් ස්ක්‍රීන් එක රිෆ්‍රෙෂ් කරනකොට නැත්නම් ෆයිල් එකක් ඕකන එහෙම ෆෝල්ඩර් එකක් ෆයිල් එක ඕපන් කරගෙන ඉන්නකොට රිෆ්‍රෙෂ් කරන්නේ රයිට් ක්ලික් කරලා රිෆ්‍රෙෂ් කරනවා. කිව්වේ මෙන්න මේ වගේ දෙයක්. ඉතින් මම ඒක ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පෙන්නන්න ඕනේ නැහැ. ඕන හැමෝම දන්නවා කම්පියුටර් එකක් යූස් කරන රයිට් ක්ලික් කරලා රිෆ්‍රෙෂ් කරනවා. එහෙම නැත්නම් මෙතෙන්ට ෆෝල්ඩර් එක රිෆ්‍රෙෂ් කරගන්න ඕනවා. මෙතෙන්ට ගිහිල්ලා ඒතර රිෆ්‍රෙෂ් දෙනවා. එහෙම නැහැ දැන් අපිට අපේ කීබෝඩ් එකේ යටම තියෙන Fn එකයි උඩම තියෙන F5 කී එකයි ක්ලික් කරාම අපිට මේක ඔටෝ රිෆ්‍රෙෂ් කර ගැනීම හැකියාව දැන් අපිට දීලා තියෙනවා. ඉතින් ඔයාලට ටෙස්ට් කරලා බලන්න පුළුවන්. මේක ටුක් ගාලා රිෆ්‍රෙෂ් කරනවා. අපිට දැන් මේකේ ස්පීඩ් හින්දා අපිට මේක රිෆ්‍රෙෂ් ස්පීඩ් එකවත් පේන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේක දැන් ඔයාලට පේනවා. ඉතින් මම පොඩ්ඩක් මේක වරගත්ත පොඩේ න Fn එකයි උඩම තියෙන Fn එකයි උඩම තියෙන F5 එකයි ක්ලික් කරාම අපිට මේක රිෆ්‍රෙෂ් කරගෙන ඉන්න හැකියාව තියෙනවා. ඒක අපි ෆෝල්ඩර් එකට ගියත් එහෙමම තමයි. එතෙන්ට ගියා. මේ විදිහට අපිට රිෆ්‍රෙෂ් කරගෙන හැකියාව තියෙනවා. එතන එකපාරක් රිෆ්‍රෙෂ් කරලා ඊට පස්සේ මේ විදිහට අපිට ඕන තරකට ගිහින් මේක රිෆ්‍රෙෂ් කරගෙන හැකියාව තියෙනවා. ස්පීඩ් එක වැඩි නිසා අපිට දැන් පේන්නේ නැහැ කොහොමද මේ වැඩි වෙන්නේ කියලා. තරමට මේක ස්පීඩ් එක ඉතින් ඔක තමයි අද මම ඔයාලට කියලා දෙන්න ආවේ. ඉතින් මේක ඔයාගේ ඉන්ට්‍රස්ට් නම් අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක එපා. ඒ වගේම මේ වගේ තව පොඩි ටිප්ස් ආට අරන් එනවා. ඉතින් මම ඉස්සෙල්ලා ගෙනාවා ඔයාලට Windows 11 keyboard shortcuts 11. ඉතින් ඒ 11 try කරන්න නැති. ඒ වගේම අපි subscribe කරලා gift එක ඒවත් try කරන්න නැති. එහෙනම් මොන අතර මම යනවා. මේ වීඩියෝ හැම එකම බලන්න. වීඩියෝ 112ම බලන්න. 112ම බලලා ඒක like එක comment එකක් දාන්න. share එකක් කරන්න. එහෙනම් අද මම ගිහින් එනවා හැම දිනෙටම සුබ දවසක්. මම chirath channel name host